are going to have great opportunity to show our singing skill to everyone. Join with Dubai Singing Star. You can catch me at 17 group. Subscribe 100 TV YouTube channel for more details. Stay tuned. You can be the star. Hello 100 TV. මම දෙව්මින් සස්මිත අලෙන් වලින් අවුරුදු 22යි. මම අවුරුදු 15කට වඩා එක්සත් අරාබි මම ඉඳලා තියෙන මගේ ස්ටඩීස් උනා වුණත් මම මෙහෙ තමයි කරලා තියෙන්නේ පොඩි කාලේ ඉඳන්. කවදාවත් මම හිතුවේ නෑ කවදාවත් කවුරුත් හිතුවේ නෑ ලංකාවේ ඉන්න කවුරුත් හිතුවේ නෑ මේ වගේ ඉවෙන්ට් එකක් මේ වගේ ලස්සන ඉවෙන්ට් එකක් දුබයි වලට එයි කියලා. කාටවත් හිතුවේ නෑ මේ වගේ ඔපචුනිටි එකක් ලබා ගන්න පුළුවන් වෙයි කියලා. ඉතින් මමත් මියුසිෂියන් කෙනෙක් මමත් කවර්ස් කරනවා ඒ වගේම මගේම සින්දු රිලීස් වෙලා තියෙනවා. ඉතින් කවදාවත් හිතුවේ නෑ මමත් හිතන් හිටියේ කවදා හරි ලංකාවට ගියා මේ වගේ කම්පිටිෂන් එකකට මාත් යනවා කියලා. ඒ වුණාට දැන් ඒකට උමනා වෙන්නේ නැහැ. හද ටීවී ගෙනල්ලා තියෙනවා අපිට ගොඩක්ම ලස්සන කම්පිටිෂන් එකක්. ඉතින් අපි හම්බු වෙමු දුබයි වල ජූලි 8 හැම එක්කෙනාටම ජය වේවා. අයිබෝවන් මම ත්‍රිශාන්ති නිර්මනී හේරත් මම දැනට පදිංචි වෙන්නේ දුබයි සතුව ප්‍රදේශයේ හද ටීවී තුලින් හද ටීවී මාධ්‍ය ජාලය තුලින් සිංගින් ස්ටාර් වැඩසටහනක් කරනවා. ඉතින් මමත් ඒකට සහභාගී වෙනවා. මම බලාපොරොත්තු වෙන සහභාගී වෙන්න. ඇත්තටම මේක අපිට ලොකු අවස්ථාවක්. මේ වගේ අවස්ථාවක් ලබා දීමට සම්බන්ධව මම ඇත්තටම ස්තුතිවන්ත වෙනවා හද ටීවී මාධ්‍ය ජාලයට. ජූලි 8 වෙනිදා අපි හැමෝම එතෙන්ට එකතු වෙමු. අපි හැමෝම අපේ දක්ෂතාවයන් පෙන්නලා ඉදිරියට යමු කියලා මම හැමෝගෙම ඉල්ලලා සිටිනවා. ආයුබෝවන්. සුබ උදෑසන දුබයි ඉන්න සියලුම යාළුවන්ට මම චාමි අයෝනි පෙරේරා ඉන්නේ දුබයි ඉන්ටර්නැෂනල් සිටි. ඉතින් හිතට ගොඩක් සතුටු සුබ ආරංචියක් ඊයේ දැනගන්න ලැබුණා. ඒ දුබයි වල හඩ ටීවී වෙතින් ඉදිරිපත් කරන සිංගින් ස්ටාර් ප්‍රෝග්‍රෑම් එකක් තියෙනවා කියලා ඊයේ තමයි මම දැක්කේ. ඉතින් දුබයි වල ඉන්න සංගීතයට කැමති ගායනයට කැමති සියලුම දෙනාට මේකට සම්බන්ධ වෙන්න පුළුවන් කියලා මම හිතනවා. මමත් මේකට ඉදිරිපත් වෙන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා. ඉතින් ගොඩක් ස්තුතියි ගොඩක් පිං හඩ ටීවී සහ මේකට සම්බන්ධ වෙන සියලුම දෙනාට මෙවැනි ප්‍රෝග්‍රෑම් එකක් පටන් ගන්න එක ගැන. ඉතින් එහෙනම් අපි මේ වැඩේ ලස්සනට කරමු. සියලු දෙනාටම ජය වේවා. සුබ දවසක්. තෙරුවන් සරණයි.